අද මම කතා කරන්න යන්නේ අපි හැමෝටම ගොඩක් අත්‍යවශ්‍ය වන නමුත් ගොඩක් අය තුළ නැති ඉවසීම සම්බන්ධව. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් අදත් මගේ channel එකට පිළිගන්න ගමන් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. ගොඩක් අය හිතන දෙයක් තමයි ඉවසීම කියන්නේ දුර්වලකමක් කියලා. හැබැයි ඉවසීම තමයි යම්කිසි දවසක අපිව ශක්තිමත් කරන්නේ. පොඩ්ඩක් හිතලා බලන්න කුඩා පැලයක් ගැන. ඒක අවුවට වැස්සට ඔරොත්තු දීම තුළින් තමයි යම්කිසි දවසක විශාල වෘක්ෂයක් බවට පත් වෙන්නේ. ඉවසීම තුළින් ඔයා තුළ විශ්වාසයක් ඇති වෙනවා අද නැති වුණත් යම්කිසි දවසක ඔයාගේ අරමුණු සාර්ථක කරගන්න පුළුවන් කියලා. ඒ තුළින් ඔයාගේ මනස සැහැල්ලු වෙලා ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ අරමුණු සාර්ථක කරගන්න වැඩ කටයුතු කරන්න. තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයාට මතක් කරන ගමන් ලබන සිකුරාදා රාත්‍රී 9ට මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.